මම මේ ඉන්නේ මීරිගම හරිත ලංකා ප්ලාන්ටේෂන් සමාගම මීරිගම ශාඛාවෙන් දාලා තියෙන හිරිවල ප්‍රදේශයේ ලෑන්ඩ් එක. මේ තියෙන්නේ ගස් 100ක් දාලා තියෙනවා. අද අතෝකප්පාදු කරන්න ඇවිත් තියෙනවා දෙවෙනි වතාවට. මේ බලන්න දැන් ගස් ටික හොඳට හැදිලා තියෙනවා. දැන් අතු කප්පාදු කරලා ඉවරයි. අපේ ටෙක්නිකල් ඔෆිසර් ඇවිල්ලා අනිවාර්යයෙන් පැල දීලා අපි අතාරින්නේ නෑ සර්විස් එක. ආෆ්ටර් සර්විස් 100%ක්ම කම්පැනියෙන් ඊට අමතරව ශාඛාවෙන් නියෝජිතය ඒ හැම කෙනාගේම අධීක්ෂණය යටතේ තමයි මේ සාර්ථක වගාවක් පේන්න තියෙන්නේ. ඉතින් මේ බලන්න ගස් 100ක් හොඳට හැදිලා තියෙනවා, පොළුත් එක්ක දාලා තියෙන්නේ. මේ පාර අයිනෙම ලෑන්ඩ් එකක් මීරිගම හිරිවල කියන ප්‍රදේශයේ තමයි මේ ලෑන්ඩ් එක තියෙන්නේ.